හෙල්ලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද ඉතින්? ඔන්න අද මම ගහන්න යන්නේ ඔප්ටික් ක්‍රාෆ්ට්. ඒ කියන්නේ මයින්ක්‍රාෆ්ට් එකේ තවත් සුපිරි ගේම් එකක්. ඉතින් ඔයාලට තේරුම් නැත්නම් ඉතින් මම මොකද්ද කිව්වේ කියලා. කමක් නෑ, අපි දිගටම එකට මයින්ක්‍රාෆ්ට් කියමු. ඉතින් වැඩි කතා නැතුව යන් ගේම් එකට. ඉතින් ඔයාලට මේ ඔප්ටිමයිසර් නම් මොන විකාර පේනවා ඇති. ගණන් ගන්න එපා ඒවා නම්. අපි තමයි මේ ආමඩිලෝ 1746 කියන්නේ. ඉතින් මං දාන් ඉන්නේ හොලිඩේ කොස්ටියුම් එකක් එන්ඩර්මන්ගේ. ඉතින් අපි ප්ලේ කරමු. මේ මයි වර්ල්ඩ් එක තියෙන සර්වයිවල් දාලා. MB ගන්න වැඩි වෙන වෙන්නේ නෑ. තව වර්ල්ඩ් ගොඩක් හදලා තියෙන නිකන් ආතල් එකට. ඉතින් මයි වර්ල්ඩ් එකට යන්. බලන්න ඩේට් එක. මාරු තමයි ඉතින් ආයි. සර්වයිවල් එකෙන් ගයිස් නෝමල් දාලා තියෙන හાર્ඩ් දැම්මොත් දොර කඩන් එනවා කියලා ගන්න වෙන්නේ. ඉතින් බෙල්ඩින් එක තමයි දැන් පටන් ගත්තේ. ඉස්සර නම් එක එක ඒවා ගොඩක් කියවන්නට දානවා. වැදගත් ඒවාත් තියෙන එතකොට. එක වෙලාවකින් මෙන්න එහෙම ගේම් එකට යනවා. ඔන්න ගයිස් ගේම් එක ඇතුළට නම් ඇවිල්ලා තියෙන්නේ දැන්. මං චෙස්ට් එකේ නැති දෙයක් නෑ. එකක් ගණන් ගන්න එපා. නෑනේ. මේක දැන් දාමු. හරි. මං එළියට ගිහින් පෙන්නන්න. හරි ෂෝක් එළිය වහිනවා. ඉතින් ගයිස් පොඩ්ඩක් ඩාන් වෙන ඩුම් වෙනවා. ඒවා ගණන් ගන්න එපා. ඉතින් අතනින් ආපු මල්ලා දෙන්නට මං ෂොට් එක දුන්නා. එයාලා ගානට වැඩි. ඒක තේරුම් නෑ නිකන්. අර අමාරු කාරයෝ තියන් ඉඳලා. අර අත අර අමුතු ජීවියෙක් හිටියා ඌ ගියා යන්න. පරාක්‍රම සමුද්‍රය අස්සට රිංගලා ඌ. ඉතින් ගයිස් විලේජර්ස්ලා නෑ. හරිම දුකයි. ට්‍රේඩ් කරන්න ගියකුත් නෑ. ඉතින් මං දන්නේ නෑනේ මං තාම බේසික් ලෙවල් එකේ බේසික් නන් නෙමෙයි දැන් ඉන්නේ. අදාළම නෑ. මෙයා අම්මට හිරි ඉතින් ගණන් ගන්න බෑ ඒක. ඉතින් ගයිස් අමුතු අමුතු සද්ද ඇහෙනවා ඇති ගණන් ගන්න එපා. එයාට නම් එක විදිහකට ඉන්න බෑ. අර උඩ ඉඳපු ඩයල් එකට නම් වැඩේ දෙන්නේ ෂොට් එක. ඒ හරියන්නේ නෑ. අනවශ්‍ය කට්ටිය තියාගෙන ඉන්න හොඳ නෑ. ගේම් එකත් පව්. ආ ඔය ඉන්නේ. උඹට කෙලින් ඉඳලා ඉඳ ගන්න බෑනේ බං. කෙලින් ඉඳ ගන්න බෑනේ උඹට. මේකනේ බං. ආ ඉතින් අමු ගවයා. දැක්කනේ. දුන්නා ෂොට් එක මල්ලිට. ඔයාට කන්ට්‍රෝල් එක W එක ඔබාගෙන වේගෙන් දුවන්න පුළුවන්. ඒක ඉතින් දන්නේ නැති කම නේ. ඔයා මොකද ඔය වටේ යන්නේ? මම දෙන්නම් ඔයාලට ෂොට් එක. ඉතින් ගයිස් මම මේ ගේම් එක ගොඩක් දේවල් කරලා තියෙන හොඳ නේ මෙහෙම දන්නේ නෑ වගේ විදියට. ඩයමන්ඩ් හොයාගත්තේ නෑ. එච්චරයි ඉතින් අනිත් ඔක්කොම කරලා තියෙන්නේ. ආ නෑනේ. ඔබ්සිඩියන් නම් නම් ඒවත් තිබ්බා පෝටල් එකේ ඉන්න දෙයකට ගියේ නෑ. මං පෝටල් එක අන්න අර එහෙ හදන තිබ්බ එක පහු කරා මෙහෙ ආවා. හරි ඔව්. පාරවල් දන්නේ නෑ මෙලොව දන්නේ නෑ. එක දවසක් මෙන්න මේ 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 ආ නෑ නේ ඊට නෑ. මේ එක දවසක් ගයිස් කාලේ කරදරයක් වුණා නේ යාළුවා. එක දවසක් එක දවසක් ගයිස් යන්න ගිහිල්ලා කෙලවුණා ගිහිල්ලා මේ දන්නේ නැතුව පාරක් ගිහිල්ලා. රෑ වුණාන් පස්සේ ඇවිල්ලා ගහලා දාලා යනවා අපි දන්නේ නැති ගානට. එහෙනම් මොකද කෙලවෙයි වගේ ගයිස් අද. ඒ යකෝ කොහෙද යන්නේ? අපි යන් නේද? අපේ යාළුවෙක් ගියා. ඉතින් ඇස් ටික දිහා බැලුවොත් විතරයි කන්නේ ඒක වෙනම කතාවක්. අවුලක් නෑ නේ අපි කැපෙමු. එහෙම උවමනාවක් නෑ එච්චර අමාරුවක් එහෙම නෑ. කමක් නෑ අපි මෙතන ඇඳක් තියෙන්නේ. මං හිතන ඇති කියලා. හරිනේ අමාරු ඒ කාලා මොකද ඉතින්. මෙතන තිබ්බ ෆර්නේස් එක උස්සන් ආවා. අර මේසයක් දෙකක් තිබ්බ එකත් උස්සන් ආවා. ඒක හොදි මතක නෑ. දැන් මොකද ප්‍රශ්නේ? මොකද දැන් ගෙදර? මේ තියෙන්නේ. කොහේ හරි යන්න. අනාකූලයි ගයිස්. අයියෝ නම් අපි දැක්කේ නෑ. ඒ යකෝ වන්න පවුලම්ම ඉන්නේ. පවුල පවුල අපි ඔයාලා ආච්චිට හාල් කරන්න. අර අර විතර විතර ඩයලොග් හිතන්නේ නෝ මාර වැඩෙක් කියලා. ඒ වුණාට යා කිසි වැඩක් නෑ. මල්ලි ඔයාට මාර අමාරු වන්න තියෙන්නේ. ඕන නම් මං ප්‍රෙෂර් ප්ලේට් එක උඩ වාඩි ඉන්නම් ඔයාට ඇවිල්ලා බලන්න පුළුවන් මොනවා හරි. වරෙන් වරෙන් වරෙන්. පොඩි දැන් තෑගි තියෙන මං ගාව. පොඩි අපතයක් මයික්‍රොසොෆ්ට් එක කියන්නේ ඒ ෂෝට්කට් මේ සෙට් එක ඔබන එක මේ වලියක් අතර මැද තිබුණොත් මං ඉතින් ආයි බඩු බයිස් වෙනවා. ආච්චිට හාල් කරන්න තෝ කවුද? බලන්න මේ සැරයක් මේ සැරයක්. ආ හරිනේ හරිනේ මල්ලි මේ ඔයාට දෙන්නම් ඉන්න. තෑගි තියෙයි මං ගාව. මගේ හෙල්ත් අඩු වෙලා තිබ්බ ඒකයි අවුල. මගේ හෙල්ත් අඩු වෙලා කො තිබ්බේ බලු වැඩ කරන්න බෑ එහෙම කොල්ලොන්ට. ඇතුළට ගියේ නෑනේ. ඉතින් ගයිස් මේකේ අවුලක් තියෙන්නේ මැරුණායින් පස්සේ ආයේ ඉවරයක් මට සිද්ධ. පවුල් පිටින් එනවා මේ ගම්මානේ බලන්න දැන් බල මේ ඉන්න හැම විලේජ් එකටම කෙල්ලෝ වෙලා දැන් මෙතන. මොකද්ද බලන්න එන්නේ? මොකද බලන්නේ? අප නටපන් ගිහිල්ලා. අම්මට අහු. අපෝ බය කරනවනේ. හැබැයි ගයිස් හොරර් ගේම් වයිබ් එකක් තියෙන වෙලාවකට. ආ ඉතින් බය වෙලා උඩ යන වෙලාවක් තියෙනවා. නැත්තේ නෑ. උන්ට මාර අමාරුවක් තියෙන ජල විනාශයක් කරුවා ඒක ඇසේ ඉතින් යනවා. හරිම කැහිල්ල. මම මේ මහ රෑ එළියට බැහැන් ඉතින් XP එකතු කරන්න එළියට බහැලා තියෙන්නේ. දවස් ගණන් සති ගණන් මේ කේව් අස්සේ හිර වෙලා කෙලවගෙන තියෙන්නේ. ගණන් ගන්න එපා වැඩි කයිවාරු ගහන්න. තුන් නිදාගමු. සරලයිනේ. ඉතින් ගයිස් ඔයාට ගේම් එක පටන් ගත්තාන් පස්සේ කරන්න තියෙන්නේ මුලින්ම ගේම් එකට ආපු ගමන් කරන්න තියෙන්නේ මෙලෝ දෙයක් කරන්න නෑ. ඔයාට තියෙන්නේ ගේම් එකේ හතර වටේ දුවන්න. ඇවිදලා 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 ඔයාට හොඳ තැනක් හම්බුනොත් ගිහින් නතර වෙන්න. අනේ බ පලයන් යන්න උඹත් එක්ක කිසි දෙයක් සම්බන්ධ නෑ. කිසි කතාවක් නෑ. මං එහා ගෙදර එකයි ග්ලාස් කුඩු කරලා ආවට ග්ලාස් එකෙන් කරන්න මොකද කියලා දැන් ග්ලාස් හදන්න කොහොමද කියලා මතක් වුණේ නෑ. I got this. උඹ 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 රත් වෙලා ඔම්ලට් වෙලා මේ බෝන් නෑ. අන්න එහෙම. වතුර බැහැලා ඉඳලා පූල් එකේ විනන්න දෙන්නේ නෑ මේ සම වින්ඩ නෙමෙයි උඹ ආතල් දෙන්නේ. ආතල්ද? ආ. අර දැක්කේ? සමහර වෙලාවට ගයිස් හොරර් වයිබ් එක තියෙනවා ආයි. කතා දෙකක් නෑ සුපිරියටම තියෙන හොරර් වයිබ් එක. සමහර වෙලාවට. හැම වෙලාවෙම නෙමෙයි සමහර වෙලාවට. චිකන් කෙනෙක්. කුකුලෙක්. කුකුලා කියන්නේ පරම මිත්‍රයෙක් වගේ. අපි යන්නේ උඩ කරන්න තියෙන්නේ. එකට තම්නේල් එකට කිසිම අයිඩියා එකක් නෑ. බොරු කියන්න ඕනේ නෑනේ. ඉතින් ගයිස් මේ අපි දැන් මේ මගුල කඩ කපන්න ඕනේ. මේ ඔක්කොම ගස් ටික කපන්න ඕනේ. කන්ද ක්ලීන් කරලා ලයිට් ගහන්න ඕනේ. ලයිට් හදාගන්නත් ඕන ඔක තමයි. අපි සුබ මොහොතෙන් වැඩ පටන් ගමු. දැන්ම බෑ. අපි වටේ සිරි නරඹලා ගානට වැඩ කරන් ගමු. ඉතින් ගායිස් මෙතන කන්දක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මොකක් වගේද කියලා. පහට වහපන්. උඩ කිව්වේ. ඉතින් කන්දක් තියෙනවා. ලස්සන මේ කුරුසේ ගහලා තියෙන මොන සීයාගේ පුතාද දන්නේ නෑ. මොකෙක් හරි ලස්සනට ගහලා තියෙනවා. ඔන්න අතනින් අතනින් මතු වෙලා අපි එයාගෙන් ප්‍රයෝජන ගන්න තව චුට්ට වෙලාවකින්. ඔය ඔහොම ඔහොම ඉඳපන්. හරි. හරිනේ අමාරුව. අවුලක් නෑ අවුලක් නෑ. පල්ලෙහාට එන්න ඉතින් උවමනා නෑ එක්ක. අර අමාරුව හැදිච්ච ළමයි තමයි අර කෑ ගහන හැටි. හරිනේ. දැන් සැපද? අවුව සැරයි නේ බා. අවුව සැරයි නේ. ඒක තමයි හරි වැඩේ. මම දැක්කම මොකද්ද ලැබුණා? ඉතින් ගයිස් විලේජ් සමාව කියලා මං දන්නේ නෑ, මං මතක නෑ, මං මුකුත් දන්නේ නෑ. ගේම් ප්ලේ බලපු කාලේ මතක නෑ. අවුලක් නෑ. මම තාම පොඩි ප්ලේයර් කෙනෙක්. ඒ නිසා ගණන් ගන්න එපා. How sad. බං මේ ගස්වල කොළ නම් වෙලාවකට විශාල කරදරයක් වෙනවා. ඉතින් ගයිස් ඔයාට මේ ගස් දැක්කම තේරෙන්නේ නැති. ඔය නෑ නෑ ඒක නෙමෙයි. ඔයාට මං කිව්වේ ගේම් එක පටන් ගත්තම මොකද්ද කරන්න කියලා මුලින්ම ගේම් එක හතර වටේ දුවලා කැමති දෙයක් කරගන්න කියලා. ඊට පස්සේ ඔයාලා දන්න සරලව ගහ කපනවා තියෙන්නේ කියලා. ඉතින් ගේම් එක කියන්නේ අපිට ගස් නැතුව ජීවත් වෙන්න බෑ කියලා. ඒක තමයි ඇත්ත. ගහ කපලා අපි ගන්නවා මෙන්න මේ අතේ තියෙන ජාති එකයි පිකැක්ස් එකයි අරකයි මේකයි හදාගන්න ඕන එක හදාගන්න. ඊට පස්සේ ගල් කඩනවා. ගල් කඩලා ඒකෙන් තර එක එක ටික හදාගන්න. ඊට පස්සේ රෑ වුණොත් මොකක් හරි කරගෙන හරි අමාරු එක ඉවරනවා. ඉතින් මේ ගයිස් මේ ගස් කපන්න මට පොරවල් පහක් දහයක් විතර අරගෙන ඉන්න වෙනවා. ගස් කපද්දි පොරවල් ටක් ගාලා ලැබෙයි කියනවා. මං ගාව ගෝල්ඩ් තියෙන්නේ ගෝල්ඩ් වලින් තාම හැදුවේ නෑ. ගෝල්ඩ් නාස්ති කරන්න ඕනේ තාම. ඒ කියන්නේ මොකද මට පොඩ්ඩක් හම්බුනේ තාම. එහෙමයි ඒක තමයි. නෙදර් එකට යන්නත් ඕනේ. නෙදර් එකට යන්න මම හිතන් හිටියේ. ඔව් සර්. ඉතින් ගයිස් ගස්වල කොළ මෙහෙම හැලෙනකම් මං නිකන් උඩ බලන් ඉන්නවා. නෝ නෝ. ඉතින් ගයිස් වීඩියෝ එක තාට්ටුවෙන් නවත්තනවා. මොකද ගොඩක් වෙලා ගිහිල්ලා ඉන්නේ එපිසෝඩ් එකක් විතරයි මං ගේන්නේ අදට. ටක් ටක් ගාලා එපිසෝඩ් එක දාගෙන යන්න ඕනේ. වැඩි එඩිට් කරන්න දෙයක්වත් නෑනේ. ඕනේ ඒක. මං හරි ගයිස්, ඇඳක් ගේන්න බැරි වුණානේ. උඩින් දාගෙන නිදාගෙන අතල් දෙමු. මම රිස්පෝන් පොයින්ට් එක එතකොට එක එක තැන් වලට අරන් යන්න හැකියි බං. හරි හරි නෑ, ඒකත් ඉවරයි. දැන් බලමු තව එකක් තියෙනවා. අද රැති වගේ මට. ආ පොඩි නෑ. මේ යට ගහගෙන ඉන්නවා. තව එකක් තියෙනවා. අවුලක් නෑ, අවුලක් නෑ. හරි නෑ අමාරු. මේ ටික ටක් ටක් ගාලා ගහගෙන ගහගෙන යන් ගැම්මට. ඉතින් ගයිස් මේ ගහන්නේ ඈතට පේනවා ඇත්තටම. මට හිතෙන විදියට. ඉතින් ගයිස් ඔයාලා ආවම හොඳටම. අනේ ඉන්න යන්න එපා. අනේ ඉන්න. ඌ ඉන්න අපි යන්. නැත්තම් මල මගුලයි. උඹ නයිට් උඹ කලින්ම ඩියුටි කරන්න ඇවිල්ලා. හරි හොඳ ළමයා. අපි යාට සම්මානයක් දෙන්න ඕනේ. මේ වගේ ළමයි තමයි බිහි වෙන්න ඕනේ. ඒක නෙමෙයි ළමා. ඔව් මෙතනින් ෆෝකස් මෝඩ් එක. එහෙම ෆෝන් එකේ ෆෝකස් මෝඩ් එක නෑ මොකක් හරි රෙද්දක් වෙනවා. ගණන් ගන්න එපා ඒවා. ඔහොම තමයි. එහෙනම් ගයිස් ඔව්. අදට වීඩියෝ එක ඉවර කරන්න නෑ තාම පොඩ්ඩක් ඉන්න. ඈ ගයිස් මං ස්ලයිම්ටත් ගහලා තියෙ හොඳ යාට දන්නේ නෑ. වීඩියෝ කරන්න බැරි වුණා මට. මැග්මා ලා ගෑවුණා මොකද්ද වෙන්නේ කියලා පෙන්නන්නම් මං. මැග්මා do you know magma? Magma වල ගෑවම සිග්මා වෙනවා ගයිස් මේ බලන්න. අම්මට සිත්. දැක්කනේ මැග්මා වල ගෑවුනම.